Hello everyone, welcome to Saman Yapa YouTube channel. මගේ කමිසය කටුකම්බියකට අහු වෙලා ඉරිලා ගියා. මගේ සරම ඇණයකට අහු වෙලා ඉරුණා. මෙන්න මේ වාගේ අදහස් අපි ඉංග්‍රීසියෙන් හරියටම කොහොමද කියන්න ඕනි කියලායි අද දවසේ පාඩමේදී අපි සාකච්ඡා කරන්නේ. ඒ නිසා සුපුරුදු විදියටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා වීඩියෝව ස්කිප් නොකර නරඹන හොඳින් ශ්‍රවණය කරන ඔයාට මේවා ඉතාම හොඳින් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. මගේ කමිසය කටුකම්බියකට අහු වෙලා ඉරිලා ගියා. කටුකම්බියට කියන වචනේ ඉස්සරලා බලමු. barbed wire. කටුකම්බියට කියන්නේ අපි barbed wire. ඉරනවට කියනවා අපි tear කියලා. T E A R. ඒ වගේම වචනයක් තමයි rip කියලා කියන්නේ. R I P. rip. මේ වචනේ past tense past participle වෙනකොට double P එකතු වෙනවා. rip ripped වෙනවා. ඒ වගේම ing එකතු කරනකොටත් double P වෙන්නට ඕනේ. My shirt ripped. මගේ shirt එක ඉරුණා. කොහොමද ඉරුනේ? When විට it was caught. passive form එකෙන් තියෙන්නේ. When it was caught. ඒක අහු වුණාට පස්සේ on a barbed wire. කටුකම්බියකට අහු වුණාට පස්සේ මගේ shirt එක ඉරුණා. ඉතින් අපි කතා කරනකොට මෙහෙම කියන්නේ නැහැනේ. කතා කරනකොට කියන්නේ කටුකම්බියකට අහු වෙලා එහෙම නැත්නම් පැටලිලා මගේ shirt එක ඉරුණා. දැන් පැටලෙනවට කියනවා tangle, entangle කියන වචනත් භාවිතා කරනවා. නමුත් මම මේ පාඩමේදී මේ rip කියන වචනේ යොදාගෙනයි මම ඔබට කියලා දෙන්නේ. My shirt ripped when it was caught on a barbed wire. මගේ ගවුම කටුපඳුරකට අහු වෙලා ඉරුණා. My frock ripped when it was caught on a thorny bush. thorn කියනවා කට්ට. එතකොට thorny bushes කියලා කියන්නේ කටුපඳුරු. දැන් මෙතනදිත් කියන්නේ thorny bush කටුපඳුර. a thorny bush කටුපඳුරා. කටුපඳුරකට දැවටිලා ඒකට අහු වෙලා මගේ ගවුම ඉරුණා. My frock ripped when it was caught on a thorny bush. මගේ සරම ඇණයකට අහු වෙලා ඉරිලා ගියා. නැත්තම් ඉරුණා. My sarong ripped when it was caught on a nail. My sarong ripped when it was caught on a nail. අපිට සමහර විට මේ විදිහට කියන්නත් පුළුවන්. My sarong ripped on a nail කියලා. නමුත් ඒක complete sense එකක් එකපාර ගෙන දෙන්නේ නැහැ. Understandable, but it doesn't give us a complete sense. Therefore, you'd better say like this. My sarong ripped when it was caught on a nail. My sarong ripped when it was caught on a nail. මගේ බෑගය කොක්කකට අහු වෙලා ඉරිලා ගියා. කොක්කකට අපි කියන්නේ hook කියලා. My bag ripped when it was caught on a hook. My bag ripped when it was caught on a hook. බිලි කොක්කට කියන්නේ fishing hook. ඒ වගේම ඔයගොල්ලෝ අර කියමනකුත් අහලා තියෙනවනේ. කොක්කෙන් නැත්තම් කෙක්කෙන්, හොඳින් නැත්තම් නරකින්. By hook or by crook. By hook or by crook. මේ වාගේ වෙලාවකදී ඒ දේත් මතක් කරගත්තට ඔයාට පාඩු වෙන එකක් නැහැ. මගේ සාරිය සරණේරුවකට අහු වෙලා ඉරිලා ගියා. මුලින්ම අපි බලමු සරණේරුවට ඉංග්‍රීසියෙන් කියන්නේ මොකක්ද කියලා. hinge සරණේරුව. මගේ සාරිය my sari ripped when it was caught on a hinge. මගේ සාරිය සරණේරුවකට අහු වෙලා ඉරිලා ගියා. නැත්තම් ඉරුණා. අපි කතා කරනකොට කියන්නේ ওই විදිහටයි. ඉතින් සිංහල වචනෙන් වචනය ඉංග්‍රීසියට පරිවර්තනය කරන්න ඉගෙන ගන්න එපා. ඒකෙන් කියන්න උත්සාහ කරන දේ තමයි අපි පරිවර්තනය කරන්න ඕනේ. My sari ripped when it was caught on a hinge. එහෙමනම් අද දවසේ පාඩම බොහොම කෙටි වුණා. ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කර ගැනීමේදී මෙන්න මේ වාක්‍යයක් ඔයාට ගොඩක් උදව් වෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. එහෙමනම් යලිත් ඉක්මනින්ම මෙවැනි වටිනා පාඩමකින් හමු වීමේ බලාපොරොත්තුවෙන් මා ඔබෙන් සමු ගන්නවා. මෙන්න මේ වාගේ වීඩියෝ ඔයාට අප්ලෝඩ් කරපු ගමන් දැනගන්න නම් ඔයා channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයා කොච්චර ඉගෙන ගත්තත් තාමත් ඉංග්‍රීසි කතා කරන්න බෑ නේද? ඔයා කරන්න ඕනේ ඉගෙන ගන්න ක්‍රමයේ වෙනස් කරන එක. ඉංග්‍රීසි තාමත් කතා කරන්න බැරි වෙන්නේ හේතුව ඒ සඳහා පුහුණුවක් අවශ්‍ය වෙන නිසා.
ඒ සඳහා ඔයා තෝරගන්න ඕනේ පිරිස අඩු පන්තියක්. මෙන්න මේ පන්තිය ඔයාට වඩාත් සුදුසුයි කියලා මම හිතනවා. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසු ඒ වගේම උසස් පෙළ විභාගයෙන් පස්සේ සිසුන්ට නේවාසිකව පුහුණුව ලබා ගන්න පුළුවන් දින 21ක්. මේකේ විශේෂතා ගොඩක් තියෙනවා. ආහාර පාන නවාතැන් පහසුකම් සමග සම්පූර්ණ ගාස්තු ඔයා ගෙවන්න ඕනේ රුපියල් 85000ක් පමණයි. ඒ විතරක් නෙවෙයි පාඨමාලාව සාර්ථකව නිම කරන අයට ඒ අයගේ දක්ෂතා අගයමින් සහතික පත්‍රයක්ද නොමිලේම පිරිනැමෙනවා. වෙනත් කිසිදු මුදලක් අය කරන්නේ නැහැ. දැනටමත් විදේශගතව හෝ විදේශගත වීමට බලාපොරොත්තු වෙන සිටින අයට වැඩිහිටියන්ට විවිධ වෘත්තිකයන්ට ඒගොල්ලන්ටත් නේවාසික පුහුණු පාඨමාලාව සඳහා සම්බන්ධ වෙන්න පුළුවන්. ආහාර පාන නවාතැන් පහසුකම් මේ සියල්ල සඳහාම ගෙවිය යුත්තේ රුපියල් 85000ක් පමණයි. මේ නේවාසික පුහුණු පාඨමාලාව සඳහාද බඳව ගන්නේ උපරිම වශයෙන් එක කණ්ඩායමකට 10 දෙනෙක් පමණයි. ඒ වගේම වැඩිහිටි අයට ඔන්ලයින් ක්ලාසස් පැවැත්වෙනවා. එක කණ්ඩායමකට උපරිම වශයෙන් බඳව ගන්නේ 8 දෙනෙක් පමණයි. ගාස්තුව මාසිකව රුපියල් 3000යි. ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න බැරි අයට තනි පුජ්‍යල පන්තියක් ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් ඇරේන්ජ් කරගන්න පුළුවන්. මාසෙකට පැය 8ක්ම දෙනවා. රුපියල් 10000ක් පමණයි අය කරන්නේ. ඔයාට කැමති වේගයෙන් ඔයාට කැමති විදිහට ඉගෙන ගැනීමේ අවස්ථාව ලැබෙනවා. ඉතාලම අඩු මුදලකට ඔයාට උගන්වන්නත් පුළුවන්. එහෙමනම් එක පන්තියක අවම වශයෙන් 100 දෙනෙක්වත් දාගන්න ඕනේ. එතකොට සිද්ධ වෙන්නේ ඔයාට හුදෙක් දේශනයකට සවන් දෙන්න විතරයි. ඔයාට මාත් එක්ක කතා කරන්න, ඉංග්‍රීසි කතාව පුහුණු වෙන්න කිසිම අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. එහෙමනම් ඒ තුලින් ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න කිසිසේත් හැකි වෙන්නේ නැහැ. අන්න ඒ නිසා තමයි මේ සියලුම පන්ති සඳහා කුඩා කණ්ඩායමක් පමණක් බඳව ගන්න. පුහුණුව වැඩි වෙන තරමට කතා කිරීමේ හැකියාව අනිවාර්යයෙන්ම ඇති වෙනවා. මම මුලින්ම කිව්වනේ ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන්න හේතුවක් තියෙනවා. ඒ නිසා ඔයා ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔයා මාත් එක්ක එකතු වෙන්න කැමති නම් දැම්මම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. මේ පණිවිඩය ඔයාට වැදගත් නොවුනත් ඔබේ නෑදෑ හිත මිත්‍රයෙකුට වැදගත් වෙන්න පුළුවන්. ඊගොල්ලන්ගේ දුවලා පුතාලට වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා මේ පණිවිඩය හැකිතාක් දුරට ෂෙයා කරන්න. Thank you everyone.